කොහොමද ඔයගොල්ලන්ට? ඔන්න ඉතින් අදත් මම වෙනද වෙලාවටම ලස්සනම ලස්සන ඩිසයින් එකක් අරන් ඔයාලා ළඟට ආවා. ඉතින් ඔයාලා දන්නවා මේ වෙද්දිත් සිංහල අලුත් අවුරුද්දට කට්ටිය ලෑස්ති වෙනවා කියලා. ඉතින් නැත්තම් තාම ඔයත් බජට් ලිස්ට් හදන ගමන්ද නැත්තම් ෂොපින් කරන්න තාම හිතාගෙන ඉන්නවද, ෂොපින් කරේ නැද්ද? ඔන්න ඔය කියන කාරණා හැම එකටම ගැලපෙන ලස්සනම ලස්සන ටී-ෂර්ට් කලෙක්ෂන් එකක් තමයි අද ගෙනාවේ. ඉතින් ඔයාලත් මේ ටී-ෂර්ට් කලෙක්ෂන් එකට කැමති නම් කරන්න තියෙන ස්ක්‍රීන් එකේ මෙන්ෂන් කරලා තියෙන අපේ WhatsApp number එක. ඒකට ඕන කලර් එකයි සයිස් එකයි ක්වොන්ටිටි එක මෙන්ෂන් කරලා ඉක්මනට WhatsApp message එකක් දාන්න. ඉතින් ඔයාලා දන්නවා මේ සීසන් එක නිසා අපේ ස්ටොක් එකට මං කලිනුත් වීඩියෝස් වල කියලා තියෙන එක දිගට අයිටම්ස් එනවා කියලා. ඉතින් ඒවා මං ඔයගොල්ලන්ට පුළුවන් විදිහට ගේන්න උත්සාහ කරනවා. ඉතින් ඒ වගේ අපේ ස්ටොක් එකට අලුතෙන් එකතු වුණ අයිටම් ටිකක් තමයි අද මම ගෙනාවේ. ඉතින් හරිම ලස්සන කලර්ස් ටිකක්, හරිම ලස්සන ඩිසයින් ටිකක් තියෙන. ඉතින් ඔයගොල්ලන්ට ඕනම කලර් එකකින් ඕනම ඩිසයින් එකකින් මේ වෙලාවේ අපෙන් ගන්න පුළුවන්. ඉතින් මේ වගේ ස්ටොක් එකක් ආවොත් ළමයි දවස් දෙකක් තුනක් වගේ වෙද්දි ඉවර වෙනවා. ඒක නිසා ඉක්මන් කරලා ඔයාලගේ ඕඩර් එක දාන්න කියන ගමන්ම ඔයාලත් මේ වෙද්දි සිංහල අලුත් අවුරුද්දට ෂොපින් කරන්න පටන් අරන්ද නැත්තම් තාම ගිෆ්ට් එකක් හොයන ගමන්ද කාට හරි දෙන්න නැත්තම් මොනවද මේ සැරේ අවුරුද්දට ගන්න කියලා බජට් ලිස්ට් එකක් හදන ගමන් නැත්තම් කිසිම අයිඩියා එකක් නැතුව ඉන්නවද? ඉතින් ඔන්න ඔය කියන කාරණා හැම එකටම ගැලපෙනම ලස්සනම ලස්සන ටී-ෂර්ට් කලෙක්ෂන් එකක් තමයි ගෙනාවේ. ඉතින් ඉතාමත්ම අඩු මුදලට තමයි මේ ටී-ෂර්ට් කලෙක්ෂන් එක ඔයගොල්ලන්ට අපි දෙන්නේ. ඉතින් ඉක්මන් කරලා ඔයාලගේ ඕඩර් එක අදම දාගන්න කියනවා. ඉතින් ඕඩර් එක දාන්න ඕනේ ස්ක්‍රීන් එකේ මෙන්ෂන් කරලා තියෙන අපේ WhatsApp number එකට ඕන කලර් එකයි සයිස් එකයි ක්වොන්ටිටි එකයි මෙන්ෂන් කරලා ඉක්මනට WhatsApp message එකක් දාන්න. ඒ වගේම තමයි මේ දවස්වල හරිම රස්නේනේ. ඉතින් රස්නේ කාලේට ඔරොත්තු දෙන ෆැබ්‍රික් එකකින් තමයි මේ ටී-ෂර්ට් හැම එකම අපි මහලා තියෙන්නේ. ඉතින් ෆැබ්‍රික් එක තමයි සිංගල් ජර්සි කොටන් ෆැබ්‍රික් එක. GSM එක අතින් ගත්තත් ළමයි 190 කියන්නේ ෆැබ්‍රික් එකේ ඝනකම. මං කලින් වීඩියෝස් වලත් ඔයගොල්ලන්ට කියලා තියෙනවා GSM එක කියන්නේ මොකද්ද කියලා. ඉතින් ෆැබ්‍රික් එකේ ඝනකම ඔයගොල්ලෝ කාට හරි ගිෆ්ට් එකකට දෙන්න හිතන් ඉන්නවා නම් මේ වගේ ටී-ෂර්ට් එකක් දුන්නොත් එයාලා ගොඩක්ම කැමතියි. මොකද ඔයගොල්ලෝ ගන්න මුදලට වඩා ලොකු පෙනුමක් තියෙන. ඒ වගේම තමයි මේ රස්නේ කාලෙට ඇඟට පහසු ෆැබ්‍රික් එකකින් තමයි මේක මහලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට අපි හැමෝම ඇත්තටම කැමති මේ රස්නේ කාලයට තමන්ට කම්ෆර්ටබල් ඇඳුමක් ඇඳගෙන තමන්ගේ වැඩ පහසුවෙන් කරගන්න පුළුවන් නම්. ඉතින් ඒක නිසාම තමයි මේ ටී-ෂර්ට් කලෙක්ෂන් එක ඔයගොල්ලන්ට ගෙනාවේ. ඉතින් ඇත්තටම මේ සිංහල අලුත් අවුරුද්ද නිසා දවසින් දවස අපේ ස්ටොක් එකට ලොකු අයිටම් ප්‍රමාණයක් එකතු වෙනවා ළමයි. ඉතින් ඒක නිසා ඒවා මම පුළුවන් විදිහට ඔයගොල්ලන්ට ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒවා ගැන ඔයගොල්ලන්ට දැනගන්න ඕන නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒ වගේම උඩම තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. මොකද එතකොට අලුත් වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයගොල්ලන්ට නොටිෆිකේෂන් එකක් ලැබෙනවා. ඉතින් මේකේ තියෙන සයිසස් ටිකත් මම මතක් කරන්නම්. ස්මෝල්, මීඩියම්, ලාජ්, XL, 2XL කියන සයිසස් පහෙන්ම ඕනම කලර් එකක් ඕනම ඩිසයින් එකක් ගන්න පුළුවන්. ඉතින් දැන් ඔය ක්ලාස් යන නංගි කෙනෙක්ට නම් මේක ක්ලාස් වුණත් අඳින්න පුළුවන්. ඒ වගේම ඔෆිස් යන කෙනෙක්ට, යුනිවර්සිටි යන කෙනෙක්ට, නැත්නම් කාට හරි ගිෆ්ට් එකක් දෙනවා නම් ඔන්න ඔයාට අයිඩියා එකක් තියෙනවා මෙන්න මේ ටී-ෂර්ට් එක දෙන්න. එයාලා ගොඩක්ම කැමති වෙයි. ඉතින් හරිම ලස්සන කලර්ස් ටිකක් තියෙන්නේ. ඉතින් ඉක්මන් කරලා ඔයාලගේ ඕඩර් එක දාන ගන්න කියන ගමන්ම අපේ ඩෙලිවරි කොස්ට් එකත් මතක් කරන්න හිතුණා. රුපියල් 400ක වගේ මුදලක් තමයි අය කරන්නේ. ලංකාවේ වැඩ කරන දවස් 4ක් ඇතුළත පැකේජ් එක ඩෙලිවරි කරනවා. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක ගැන මොනවද හිතන්නේ? ඒ වගේම ඔයගොල්ලන්ට ඉස්සරහට සිංහල අලුත් අවුරුද්ද වෙන මොන වගේ අයිටම්ස් ගේන්න ඕනේ කියලා රික්වෙස්ට් කරන්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාගෙනම යන්න කියන ගමන් මේ වීඩියෝ එකට කැමති නම් අපිට ලයික් එකකුත් දාන්න. ඒ වගේම තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඉතින් දැන් ඔයගොල්ලෝ බලනවා ඇති මේකේ ප්‍රයිස් එක කොහොමද කියලා. ඉතින් මේකේ ප්‍රයිස් එක වෙන රුපියල් 1950ක් වගේ මුදලට ඔයගොල්ලන්ට මේක අපෙන් ගන්න පුළුවන්. ඉතින් ඉක්මන් කරලා ඔයාලගේ ඕඩර් එක දාන්න කියන ගමන්ම අදට මං ගිහින් එන්න. සුබ දවසක්.